සුබ දවසක් යාළු සිළුදුරට මං අද කතා කරන්නේ කොහොමද අපි හදාගත්ත වයිෆයි ජැම එක යූස් කරලා ඕන වයිෆයි රවුටරයක් ජෑම් කරන්න කියලා. ඕගොල්ලෝ කලින් වීඩියෝ එක බලුවේ නැත්නම් ඒක බලලා ඉන්න. ඒකෙන් අපි කියනවා කොහොමද වයිෆයි ජැම එක හදාගන්නේ කියලා. ඒක හදාගන්න ඔක්කොම විදිය තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ඒක බලලා ඉවරලා මේ වීඩියෝ එකට එන්න. අපි එහෙනම් යමු අපේ වීඩියෝ එකට. අපි මුලින්ම අපි හදාගත්ත වයිෆයි ජැම සර්කිට් එක, ඒ කියන්නේ නෝඩ් එම්සියු බෝඩ් එක. අපි ඒකට තමා අපි ප්‍රෝග්‍රෑම් එක දාලා ඉවරලා වයිෆයි ජැම් කරන්න පුළුවන් විදිහට හැදුවේ. ඒක මුලින්ම පවර් බැංක් එකකට හරි පොඩි මොබයිල් චාර්ජර් එකකට හරි කනෙක්ට් කරගන්න ඕනේ. ඒක කරගන්නේ අපිට ඒකට බෝඩ් එකට පොඩි වෝල්ටේජ් එකක් දෙන්න ඕනේ මුලින්ම. ඒ කියන්නේ වෝල්ට් 3.5ක් හරි වෝල්ට් 5ට වඩා අඩුවෙන් දෙන්න ඕනේ වෝල්ටේජ් එකක්. ඒ හින්දා අපි ඒක කනෙක්ට් කරගන්නවා. මෙහෙම කනෙක්ට් කරගන්නවා අපි ඉස්සරහම. අපි ඊට පස්සේ ෆෝන් එකයි අපේ ජැම එකයි වයිෆයි වලින් කනෙක්ට් කරගන්නවා. ඒකට අපි කලින් කනෙක්ට් කරලා තිබ්බ හින්දා මේක ඔටෝ කනෙක්ට් කරනවා නැත්නම් පාස්වර්ඩ් එක දෙන්න ඕනේ. පාස්වර්ඩ් එක මම කලින් වීඩියෝ එකේ දාලා දිනවා. ඊට පස්සේ අපි ෆෝන් එකේ ඕනම් බ්‍රවුසර් එකක් තෝරගෙන අපි ඒක ඕපන් කරලා අපි ජැම එකේ අපේ ජැම හදා ජැම එකේ IP එක ගහලා ඉවරලා ලොග් වෙන්න ඕනේ. සමහර වෙලාවට ඒක ඔටෝ ලොග් වෙනවා අපේ බ්‍රවුසරෙන්. සමහර වෙලාවට IP එක ගහන්න ඕනේ. එහෙම නැත්නම් IP එක ගහලා ලොග් වෙන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකක් අපිට හැම් වෙනවා. අපි ඊට පස්සේ මෙතන ක්ලික් කරලා ඕපන් කරගන්නවා. අපි මුලින්ම ගිහිල්ලා බලන්න ඕනේ සෙටින්ස් වලට. මේක සෙටින්ස් වලට හරියට සෙටින්ස් වැටලා තියෙනවා නම් හරියටම, ඒ කියන්නේ මේක ෆිල් වෙලා තියෙනවා නම් හැමදාම මේක සෙටින්ස් ටික හරියට වැටලා තියෙනවා. එහෙම වැටලා නැත්තම් මොන හරි දැන් හැමතැනම හිස් වගේ තියෙනවා නැත්තම් මොකුත් මේ ඇවිල්ලා නැත්තම් සෙටින්ස් වල එහෙම තිබ්බොත් ආයේ ඔය සර්කිට් එක ඩිස්කනෙක්ට් කරලා කනෙක්ට් කරලා බලන්න. එහෙමත් හරි ගියේ නැත්තම් ආයේ අර ෆැෂන් ටූල් එක පාවිච්චි කරලා අපි කර කලින් කරා වගේ පොඩ්ඩක් ෆ්ලෑෂ් කරලා බලන්න. ආයේ මේක අනිවාර්යයෙන් මේක හරියනවා. එහෙම වෙන එකක් නැහැ. අපිට ස්කෑන් ඔප්ෂන් එකට යනවා. ඊට පස්සේ අපිට මෙන්නම ඇක්සස් පොයින්ට් 1 කියලා SSID කියලා ඒක යටතේ වෙනම අපිට Wi-Fi කනෙක්ෂන් එකක් හවුණා. අපි දැන් ඒක තමයි ජෑම් කරන්න යන්නේ. අපි බලමු මේක දැන් කොහොමද කරන්න කියලා. අතර මේක මගේ Wi-Fi කනෙක්ෂන් එකක්. මම දැන් ඒකට කනෙක්ට් වෙලා තියෙන මගේ කම්පියුටරෙන්. මම දැන් පෙන්වන්නම් කොහොමද ඒකට Wi-Fi ජෑම් කරන්න කලින් ඒකේ තත්ත්වය කියලා. දැන් ඒක හරියටම නෙට් එකට කනෙක්ට් වෙලා තියෙන කිසිම අවුලක් නැතුව ඕනම සයිට් එකට යනවා. දැන් සර්ච් බාර් එක සර්ච් කරලා එන්න කරලා තියෙන ඕනම සයිට් එකට යනවා. මේ දින් දැන් අපි කනෙක්ට් වෙලා තියෙන නෙට් Wi-Fi කනෙක්ෂන් එක මේ දින්නේ. ඊට යටින් තියෙන අපේ Wi-Fi ජැම එකකින් හවු වෙන Wi-Fi කනෙක්ෂන් එක අපි බලමු. දැන් ජෑම් කරාට පස්සේ ඒකේ තත්ත්වය දැන් අපි ජෑම් කරන හැටි බලමු. අය මේ කලින් යටින් තියෙන්නේ මේ ඇක්සස් පොයින්ට් 1 කියලා. ඊට යටින් තියෙන ඒ අපි දැන් අපි කලින් කිව්ව Wi-Fi කනෙක්ෂන් එක එතනට ගිහිල්ලා මේ චෙක් බොක්ස් එකක් තියෙනවා. එතන ගිහිල්ලා රයිට් එකක් දාගන්න. ඊට පස්සේ අපි ඇටැක් කියන තැනට ගිහිල්ලා උඩ තියෙන ඇටැක් කියන තැනට ගිහිල්ලා ක්ලික් කරලා එතන තියෙන උඩම තියෙන ස්ටාර්ට් කියන බටන් එක අපි ඒක ස්ටාර්ට් කරගන්නවා. දැන් අපේ Wi-Fi ජෑම් කරන එක ස්ටාර්ට් වෙලා තියෙන්නේ. දැන් අපි දැන් බලමු අපි දැන් මේ Wi-Fi කනෙක්ෂන් එකට කනෙක්ට් වෙලා තියෙන කම්පියුටර් එකේ ඕනම ඩිවයිස් එකක් අයත් වෙන එකට, කියන්නේ දැන් මම කනෙක්ට් වෙලා තියෙන කම්පියුටරෙන් හින්දා මම එකෙන් පෙන්නන්නේ. කම්පියුටරෙන් Wi-Fi තිබුණාට ඒකෙන් අපිට ඉන්ටර්නෙට් යන්න බෑ. අපි දැන් ඒක පෙන්නන්නම්. මේ දින අපි දැන් කලින් වගේ කනෙක්ට් වෙලා තියෙන්නේ රවුටරේට. ඒ වුණාට දැන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් නැහැ අපිට. දැන් අපි මේ දැන් කලින් සර්ච් බාර් එකේ සර්ච් කරලා තියෙන ඒවා ආයේ අපි එන්ටර් කරාට අපි දැන් ආයේ දැන් මේ බෆරින් වෙවි තියෙනවා ටිකක් කළා. ඊට පස්සේ ආයේ නෝ ඉන්ටර්නෙට් කියලා වැටෙනවා. දැන් අපේ රවුටරේ ජෑම් වෙලා තින්නේ. දැන් අපිට දැන් රවුටරේට කනෙක්ට් වෙන්න ඕන ඕන කෙනෙක්ට ඒ වුණාට රවුටරේ හරහා ඉන්ටර්නෙට් යන්න විදියක් නැහැ. Wi-Fi වලට කනෙක්ට් වුණාට ඉන්ටර්නෙට් යන්න විදියක් නැහැ. ඇත්තම කියනවා දැන් අපිට ඕනම රවුටරයක් මේ ක්‍රමෙන් ජෑම් කරන්න පුළුවන්. මෙහෙම කරා කියලා රවුටරේට කිසිම අවුලක් වෙන්නේ නැහැ. බය වෙන්න බෑ ඔයගොල්ලෝ එහෙම කරා කියලා. අපිට දැන් මේක නවත්තන්න ඕන නම් කරන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් අපේ ජැම සර්කිට් එකට සම්බන්ධ කරලා තියෙන වෝල්ටේජ් එක, කියන්නේ අපි දැන් පවර් බැංකින් සම්බන්ධ කරලා තින්නේ. අපි ඒක ගලු ලයින් කරන්න ඕනේ. නැත්තම් අපි ෆෝන් එකෙන් ඒක ආයේ ස්ටොප් කරන්න ඕනේ. දැන් අපි ෆෝන් එක ස්ටොප් කරන්නේ නැතුව සර්කිට් එක අපි එහෙමම සම්බන්ධ කරලා තිබුණින් ජෑම් වෙලා එහෙමම තියෙනවා. දැන් ෆෝන් එක ඕෆ් කරත් ජෑම් වෙන එක නවතින්නේ නැහැ. අපි සර්කිට් එක ගලවලා අයින් කරන්න ඕනේ. නැත්තම් අපි ෆෝන් එකෙන් ස්ටොප් කරලා තියන්න ඕනේ.
මං හිතනවා මේ වීඩියෝ එක වලට තේරෙන්නේ නැති කියලා. මම මේක අද නවත්තනවා මෙතනින්. නැත්තම් මේක තව ටිකක් දික් වෙන්න ඉඩ තියෙනවා මේ වීඩියෝ එක. මේකෙන් තව ටිකක් වැඩ කරන්න ඕන මේ ජමයකින්. අතන මම එක වැඩේ මේක කරලා පින්නේ අද. මතක් කරලා එහෙනම් මගේ channel එක පොඩ්ඩක් subscribe පාර අදන්න මට support එකක් දෙන්න. එහෙනම් යාළුවනේ සුබ දවසක්. අපි තවත් වීඩියෝකින් හම්බෙමු.